ඔන්නඉතින් අද The Flash Season 5 එකේ එපිසෝඩ් 11 එක අරගෙන ආවා. හරි එහෙනම් අපි ඉක්මනටම යමු එපිසෝඩ් 11 එකේ. මොකද වෙන්නේ කියලා බලන්න. මගේ නම් බැරි එලන්. මං තමයි මචං ජීවිතේ මතර ඉන්න වේගවත්ම කෙනා. පිටිත ලෝකෙට මම සාමාන්‍ය අපරාධ පරීක්ෂකයෙක්. ඒත් ස්ටාර් ලැබ් එකේ මගේ යාළුවොත් එකතු වෙලා මම අපරාධ වලට එරෙහිව සටන් කරනවා. අනාගතයෙන් ආපු මගේ දුව නෝරා වර්තමානයේ විනාශ කිරීමත් එක්ක හිතපොත් නැති කරදර ගොඩකට අපිට මුහුණ දෙන්න වෙලා තියෙනවා. ඒත් ඉතින් ඒ හැම දෙයක්ම නවත්තන්න තරම් වේගවත් කෙනෙක් මං විතරයි. මම තමයි ෆ්ලෑෂ්. හරි ඉතින් මේ එපිසෝඩ් එක පටන් ගන්නෙම ඕලින්ගේ දුව ක්‍රේස් බලා ගන්න ඩොක්ටර් ඕලින්ගේ ගෙදරට යන දර්ශනයකින්. ඉතින් මෙයාට ඕලින් කියන මොන දේ වුණත් මට දෙන්න ක්‍රේස් බලන්න ඕන කියලා. ඉතින් ඊට පස්සේ අර ඩොක්ටර් කියනවා මට පේන විදිහට ගොඩක් තරහින් ඉන්නේ. ඒ ඉතින් ඒ තරහ මගේ පිටින් යවන්න එපා. මෙන්න මේ මෙටාහියුමන්ලා පිටින් යවන්න කියලා සෙන්ට්‍රල් සිටි පොලිසියෙන් ඉෂුව කරපු මෙටාහියුමන්ලා ගැන රිපෝට් එකක් මෙයාට දෙනවා. ඉතින් මේ ඩොක්ටර් කියන විදිහට නම් CCPD එකේම ඉන්න මෙටාහියුමන්ලාට විරුද්ධ කෙනෙක් තමයි මේ රිපෝට් එක මෙයාට දීලා තියෙන්නේ. ඔව් ඉතින් ඒ කියන්නේ ඕලි ආයෙමත් මෙටාහියුමන්ලා මරන්න පටන් ගන්නයි හදන්නේ. ඉතින් ඊට පස්සේ බැංකු මංකොල්ලයකට ඇවිල්ලා ඉන්න අපරාධකාරයෝ දෙන්නෙක් පෙන්නනවා. ඉතින් මේ දෙන්න සාමාන්‍ය අපරාධකාරයෝ නෙවෙයි මෙටාහියුමන්ලා දෙන්නෙක්. ඉතින් මෙතනින් එක මෙටාහියුමන් කෙනෙක් එතන තියෙන බිත්තියක් කුඩු කරනවත් එක්කම මේ දෙන්නගෙන් බලයන් එකපාරටම නැති වෙලා යනවා. ඉතින් මේ දෙන්නට හිතා ගන්න බෑ ඇත්තටම මේ මොකක්ද උනේ කියලා. ඉතින් ඒත් එක්ක මෙතනට සිකේඩා මේ දෙන්නට හොඳටම පහර දෙනවා. ඉතින් මෙතනින් එක මෙටාහියුමන් කෙනෙක් අපිට දැකලා පුරුදු කෙනෙක්. කලින් එපිසෝඩ් වලදී අර එයාගේ හෙන් නායක විදියට ගන්න පුළුවන් මෙටාහියුමන් තමයි මෙතන මේ ඉන්නේ. ඉතින් එයාත් එක්ක හිටපු අනිත් අඩි මෙටාහියුමන්ට සිකේඩ පහර දෙන ගමන් ඉද්දී මේ මනුස්සයා මෙතනින් කොහොම හරි පැන ගන්න සමත් වෙනවා. ඉතින් කොහොම හරි මේ මෙටාහියුමන් පැන දෙන ගමන් ඉද්දී දකිනවා සිකේඩ අර තඩි මෙටාහියුමන්ට එයාගේ යකේකින් ඇනලා එයාව මරලා දානවා. ඉතින් ඊට පස්සේ අපිට පෙන්නන්නේ මෙතන මේ සිද්ධ වෙලා තියෙන මරණය ගැන විමර්ශනය කරන්න එතනට ආපු අපේ බැරි සහ නෝරව. ඉතින් මෙයාලා බැරි දකිනවා ඒ තුවාල හැම එකක්ම එකම ප්‍රමාණයව කියලා. ඒ වගේම ඒ වගේ ගැඹුරත් එක සමානයි වගේ කියලා. ඉතින් මෙයාලා නෝරා එක දෙයක් තේරුම් ගන්නවා. ඉතින් එයාට තේරෙනවා මේ හැම තුවාලයක්ම ග්‍රීඩ් ලෝකේ සහ වෙනේස් එකේ තිබෙන තුවාල වලට සමානයි කියලා. ඔව් ඉතින් ඒත් එක්ක මෙයාට තේරුම් යනවා සිකේඩා ආයෙමත් එයාගේ වැඩ පටන්ගෙන කියලා. ඉතින් මේ අතරේ බැරිට ඇලර්ට් එකක් එනවා COD එකේදී තවත් මෙටාහියුමන් කෙනෙක්ව මරලා දාලා කියලා. ඉතින් ඒත් එක්ක මෙයාලා තේරුම් ගන්නවා මේ කිසි දෙයක් අහම්බයක් නෙවෙයි. මේ හැම දෙයක්ම සිකේඩාගේ වැඩ කියලා. ඉතින් ඊට පස්සේ කතාව ස්ටාර් ලැබ් එකේ ඉන්න කේට්ලන්ව පෙන්න දර්ශනයකට මාරු වෙනවා. ඉතින් මේලා කේට්ලන් කොහොම හරි උත්සාහ කරන්නේ මෙටාහියුමන් කියෝ එකේ වැඩේ සම්පූර්ණ කරන්න. ඒත් ඉතින් මෙයා ඒක කරන්න උත්සාහ කරන හැම වෙලාවකම හිලෝෆ්‍රොස්ට් ඇවිල්ලා එයාගේ සමීකරණ වල සම්පූර්ණයෙන්ම විකාර චිත්‍ර ඇඳලා ඒ සමීකරණය ආයෙමත් සම්පූර්ණයෙන්ම වෙනස් කරලා දානවා. ඉතින් මෙතනට රැල්ෆ්ට අපේ කේට්ලන් මේ වෙලා තියෙන ප්‍රශ්නේ ගැන කිව්වට පස්සේ රැල්ෆ් අහනවා ඔය ඇහුවේ නැද්ද ඇයි එහෙම කරන්නේ කියලා. ඉතින් කේට්ලන් උත්තර දෙනවා ඔව් මම ඇහුවා ඒත් එක විකාර කියලා ඒක මා ගාරිනවා. ඉතින් මේ විදිහට සිස්කොන අයිසකල් එහෙම නැත්නම් කේට්ලන්ගේ තාත්තගේ නරක ස්වරූපය කලින් ජීවත් වුණු ගබඩා වගේ තැනට ගිහිල්ලා මෙයාට මේ වැඩේ සඳහා අවශ්‍ය කරන මොනවා හරි එතන තියෙනවද කියලා පරීක්ෂා කරලා බලන්න. ඉතින් මේ අතරේ කේට්ලන් රැල්ෆ්ට කියනවා මට මේ වැඩේ සාර්ථක කරගන්න අනිවාර්යෙන්ම සම්පූර්ණයෙන්ම ඩාර්ක් මැටර් අඩංගු වෙන මෙටාහියුමන් කෙනෙක්ගේ DNA එකක් ඕන කරනවා. ඉතින් ඒ වගේ මෙයාට මේකට අවශ්‍ය කරන්නේ පසුගිය මාස 8 ඇතුළතවත් නිර්මාණය වෙච්ච මෙටාහියුමන් කෙනෙක්ගේ DNA. ඒ කියන්නේ ස්ටාර් ලැබ් එකේ සැටලයිට් එක විනාශ වුණාට පස්සේ නිර්මාණය වෙච්ච මෙටාහියුමන් කෙනෙක්ගේ DNA. ඒත් ඉතින් ඒ මෙටාහියුමන් ඔක්කොම වගේ සිකේඩා මේ වෙද්දිත් මරලා තියෙන නිසා මෙයාට හිතා ගන්න බෑ කොහෙන්ද මෙයාලා මේ DNA හොයාගන්නේ කියලා. ඉතින් මේ අතරේ අපේ ෂර්ලොක් වෙල්ස්ුත් එයාගේ වැඩේ අතෑරලා නැහැ. එයා තාමත් හොයනවා අර නෝරාගේ ඩයරි එකේ තිබුණ අමුතු සංකේත වලින් මොකද්ද කියන්නේ කියලා. ඒත් ඉතින් පේන විදියට නම් මෙයාට තාමත් හොයාගන්න පුළුවන් වෙලා තියෙන්නේ. එයා කලින් හොයාගත්ත ටයිම්ලයින් එක නම්‍යශීලී කියන වාක්‍යය විතරයි. ඉතින් මේ අතරේ ෆ්ලෑෂ් ටීම් එක ෂර්ලොක් වෙල්ස් කතා කරන නිසා එයා මේ වැඩේ පොඩ්ඩක් පැත්තකින් තියලා එතනට යනවා. ඉතින් මෙයාලා ෆ්ලෑෂ් ටීම් එක කතා වෙනවා. පසුගිය කාලය පුරාවටම සිකේඩා කවුරුත් මරන්න නැතුව හිටියත් එක පාරටම ඒකටත් එක්ක හරියන්න ඊයේ රෑ මෙටාහියුමන්ලා 3 දෙනෙක්ම මරලා දාලා කියලා. ඉතින් මේ කාටවත් හිතා ගන්න බෑ සිකේඩා ඊළඟට මරන්න යන්නේ කවුද කියලා. ඉතින් ඒත් එක්කම ෂර්ලොක් කියනවා මම නම් මේ වෙලාවට කරන්නේ මොකක් හරි හොඩුවාවක් ලැබෙනකන් බලන් ඉන්නේ කියලා. ඉතින් ඒත් එක්කම ඔන්න අපේ ස්ටාර් ලැබ් එකේ සැටලයිට් එකට ඇලර්ට් එකක් එනවා.
කොහරි තැනක අසාමාන්‍ය විදියට ඩාර්ක් මැටර් ප්‍රමාණයක් තියෙනවා කියලා. ඉතින් ඒත් එක්කම ෆ්ලෑෂ් ටීම දැනගන්නවා මේ වෙන කවුරුවත් නෙවෙයි සිකේඩා කියලා. ඉතින් මේ විදිහට සිකේඩා තවත් මෙටාහ්යුමන් කෙනෙක් එක්ක සටන් කරන ගමන් තමයි ඉන්නේ. ඉතින් සිකේඩා මේ වෙලාවේ අර මෙටාහ්යුමන්ගේ බඩට එයාගේ ඩැගේකින් අයින්වත් එක්කම මෙතනට අපේ ෆ්ලෑෂ් ටීම් එක එනවා. ඉතින් මෙයාට දැන් ඉස්සර වගේ බය වෙන දෙයක්වත් නැහැ. මොකද මෙයාලා දන්නවා සිකේඩාගේ ඩැගේකින් කිලර් ෆ්‍රොස්ට් කිසිම හානියක් කරන්න බෑ කියලා. ඉතින් ඊට පස්සේ අපේ රැල්ෆ් සහ කේට්ලන් සිකේඩාට එක දිගට පහර දෙන්න පටන් ගන්නවා. ඉතින් මේ අතරේ අර මෙටාහ්යුමන්ට තුවාලලා හිටපු නිසා ෆ්‍රොස්ට් ආයෙමත් කේට්ලන් විදියට වෙනස් වෙනවා. ඉතින් මේ අතරේ සිකේඩා ආයෙමත් ඇවිල්ලා අපේ නෝරට ටිකක් දරුණු විදියට පහර දීලා එතනින් පැනලා යනවා. ඉතින් පේන විදියට නෝරට හොඳටම අමාරුයි වගේ. ඉතින් සිකේඩාගේ පහර දීම නිසා නෝරා කොන්දේ L3, L4, L5 කියන කොන්දුවට තුනටම හානි වෙලා තමයි තියෙන්නේ. ඉතින් කේට්ලන් කියන විදියට නෝරාගේ ඉක්මන් සොයවීමේ හැකියාව තිබ්බේ නැත්නම් මෙයා දැන්ටමත් මැරෙන්න තිබුණා. ඒ වගේම නෝරාගේ බෙල්ලටත් ගොඩක් හානි වෙලා. ඒ වගේම නරකම දේ තමයි සිකේඩාගේ පහර දීම නිසා නෝරා ඇඟේ තියෙන ඩාර්ක් මැටර් නිසා එයාගේ වේගෙන් සොයවීමේ හැකියාව මෙයාලා හිතපු තරම් ඉක්මනට වැඩ කරන්නේ නැහැ. ඉතින් මෙයාලා ඇස්සරින් නෝරා හොඳටම කලබල වෙනවා. එයාට කකුල් දෙකවත් හොල්ලන්න බෑ කියලා. ඔව් ඉතින් මෙයා කොන්දර වෙලා තියෙන හානිය නිසා මෙයාට ඇවිදින්න බෑ. ඉතින් මෙයාලා බැරි සහ අයිරිස් නෝරාගේ හිත හදන්න උත්සාහ කරා. බැරි සහ අයිරිසුත් ඉන්නේ ගොඩක්ම දුකින්. ඉතින් ඊට පස්සේ ආයෙමත් ෆ්ලෑෂ් ටීම් එකේ අනිත් අය හැමෝම බැරි කියනවා. මං ඒ දේ කරන විදිහ නම් දන්නේ නැහැ. ඒත් කොහොම හරි අපි දැම්ම ඕලින් ඩ්‍රයිව් නවත්තන්න ඕන කියලා. ඉතින් ඒ වගේම බැරි කියනවා අපි මෙටාහ්යුමන් කියව එක හදන වැඩෙත් ඉක්මන් කරන්න ඕන කියලා. පේන විදිහට නම් අපේ බැරිගේ හිත හොඳටම රිදිලයි තියෙන්නේ. ඉතින් ඊට පස්සේ අපේ ෂර්ලොක් සහ රැල්ෆ් පැහැදිලි කරනවා පේන විදිහට නම් මේ මරණ තුන් දෙනාම කලින් කාලයක් බන්ධනාගාරයේ හිටපු අපරාධකාරයෝ කියලා. ඉතින් මේගොල්ලෝගේ නම් ටිකක් හුරු පුරුදු නිසා අපේ බැරි කොල්ල හොයාගන්නවා දැන් ටික කාලයකට කලින් CCPD එක ඉෂුව කරපු අපරාධකාරයන්ගේ ලිස්ට් එක පළවෙනි තුන් දෙනා තමයි මේ ඉන්නේ කියලා. ඉතින් ඒ වගේම යාලා තේරුම් ගන්නවා සිකේඩා දැන් මිනිස්සුන්ව මරන්නේ මේ ලිස්ට් එකේ ඉන්න පිළිවෙලට කියලා. මොකද ඉතින් මේ ලිස්ට් එකේ ඒ අපරාධකාරයන්ගේ ටෙලිෆෝන් නම්බර්ස්, ඇඩ්‍රස් ඒ වගේ හැම දෙයක්ම සඳහන් කරලා තියෙනවා. ඉතින් ඊට පස්සේ මේ ලිස්ට් එක CCPD එකෙන් ඇරෙන්න වෙන කොහෙවත් ගන්න බැරි නිසා අපේ බැරි සහ සිසිල් යනවා කැප්ටන් සිංව හම්බෙන්න. ඉතින් මෙයාලා බැරිලා අර ලිස්ට් එක කැප්ටන් සිංට පෙන්නනවා. ඉතින් මෙයාලා කැප්ටන් මේ ලිස්ට් එක ඔයාලට දුන්නේ CCPD එකේ කෙනෙක්මයි කියලා. එකපාරම පිළිගන්න නම් කැමති වෙන්නේ නැහැ. ඉතින් මේත් එක්කම මේ කැප්ටන් සිංගේ විකාර නිසා හොඳටම තරහ යන බැරි එතනින් එළියට එනවා. ඉතින් මෙයාලා සිසිල් බැරිට කියනවා අපි මේ ලිස්ට් එකම පාවිච්චි කරලා මේ ලිස්ට් එකේ ඉන්න මෙටාහ්යුමන් ලව නගරයෙන් එළියට යන විදිය දෙයක් සැලසුම් කරමු නේද කියලා. මොකද මීට අවුරුදු 3කට කලින් ජෝත් අපරාධකාරයන් වගේ තිබ්බ තර්ජනයක් නිසා එයාලව මේ නගරෙන් එළියට අරන් ගිහිල්ලා එයාලගේ අනන්‍යතාවයන් වෙනස් කරලා රහසිගත තැනක එයාලට ඉන්න අවස්ථාව හදලා දීලා එයාලව ආරක්ෂා කරලා තියෙනවා. ඉතින් බැරි ඉස්සෙල්ලා මේ වැඩේට කැමති වුනේ නැති වුණත් අපේ සිසිල් කියන නිසා එයා කැප්ටන් සිංගෙනුත් මේ වැඩේට උදව් අරන් දෙන්නම් කියලා අපේ බැරි මේ දේ කරන්න කැමති වෙනවා. මොකද ඉතින් මෙටාහ්යුමන් වුණත් එයාලත් මිනිස්සු නිසා. ඉතින් මේ අතරේ කේට්ලන් අපේ නෝරා පරීක්ෂා කළා කියනවා මේ වෙද්දී නම් එයාගේ ඇඟේ තියෙන ඩාර්ක් මැටර් සම්පූර්ණයෙන්ම ඉවත් වෙලා තියෙන්නේ. ඒ නිසා එයාගේ ඇඟේ තියෙන වේගයත් එක්ක මෙයා ඉක්මනටම සනීප වෙයි කියලා. ඒ ඉතින් මේ කිසි දෙයක් හිතන තරම් ඉක්මනට වෙන්නේ නැති නිසා අපේ නෝරා නම් මේ ගැන ටිකක් කලබල වෙලා තමයි ඉන්නේ. ඉතින් ඊට පස්සේ ෆ්‍රොස්ට් හම්බෙන්නම බැරි කියනවා සිකේඩිනාට මරන්න මෙටාහ්යුමන් ලව ආරක්ෂිත ස්ථානයකට අරන් යන්න මට වගේ උදව් ඕන කියලා. ඉතින් ඊට පස්සේ බැරි රැල්ෆ් සහ ෆ්‍රොස්ට් එන්නේ ඇමියුනිට් කියන මෙටාහ්යුමන් හොයාගෙන. ඉතින් මේ ඇමියුනිට් කියන්නේ අර එපිසෝඩ් එකේ මුලින්ම අපිට පෙන්නපු එයාගේ ඇහෙන් නායකව එළියට ගන්න පුළුවන් මෙටාහ්යුමන්ට. ඉතින් ඊට පස්සේ බැරිලා මේ ඇමියුනිට් කියන මෙටාහ්යුමන්ට වෙලා තියෙන දේ ගැන පැහැදිලි කරනවා. ඉතින් බැරිලගේ මේ වැඩේට මේ ඇමියුනිට් කියන මෙටාහ්යුමනුත් කැමති වෙනවා. ඉතින් මේ අතරේ කැප්ටන් ඩේවිඩ් සිංහ හම්බෙන සිසිල් මේ මෙටාහ්යුමනව ආරක්ෂිත තැනකට අරන් යන වැඩේදී පොලිස් ආරක්ෂාව දෙන්න කියලා කැප්ටන්ගෙන් ඉල්ලනවා. ඉතින් කැප්ටනුත් මේකට කැමති වෙනවා. ඉතින් මේ අතරේ මෙතන ළඟින් යන ඔෆිසර් ජෝන්ස්ගේ මොකක් හරි වෙනසක් තියෙනවා කියලා අපේ සිසිල්ට තේරෙනවා. ඉතින් එයා ජෝන්ගෙන් ඇහුවා මොකද්ද ප්‍රශ්නේ කියලා. ජෝන් උත්තර දෙන්නේ නෑ කිසි ප්‍රශ්නයක් නෑ. ඉතින් මේ ජෝන් කියන්නේ 4 වෙනි එපිසෝඩ් එකේ අර නිවුස් ගර්ල්ගේ එහෙම නැත්නම් ඉතින් ස්පෙන්සර්ගේ මෙටාහ්යුමන් ගැජට් එක නිසා මෝහණය වෙලා අර බේස්බෝල් ග්‍රවුන්ඩ් එකට බෝම්බයක් අරන් ගිහපු පොලිස් නිලධාරියා. ඉතින් මේ අතරේ බැරිලා කියන දේ අහන්න නැති අර මෙටාහ්යුමන්ලා මෙතනින් යන්න හදද්දි එතනට එන ඇමියුනිට්
මෙයාට කියනවා සිකේඩව මට හම්බුණා. ඒ වගේම එයාගේ ඩැක එක නිසා අපේ බලයනුත් නැති වුණා. ඒත් එක්ක මං එතනින් පැනගත්තා. ඒ වුණාට මාත් එක්ක හිටපු කාල්බෝක් එයාත් එක්ක සටන් කරා. ඉතින් ඒක තමයි මං අද මෙතන ඉන්නත් එයා අද මෙතන නැති වෙන්නත් හේතුව. කොහොම හරි ඉතින් අවසානට මේ මෙටායමලත් තේරුම් ගන්නවා මෙයාලා මේ කියන්නේ ඇත්ත තමයි කියලා. ඉතින් ඊට පස්සේ අපිට පෙන්නන්නේ කිලර් ෆ්‍රොස්ට් එක කතා කරගෙන ඉන්න ඇමියුනෙට්ව. ඉතින් මේවලා ඇමියුනෙට් කියනවා මං අවසානට වෙන කෙනෙක් ගැන හිතලා වැඩ කරේ මගේ බලය හම්බෙන්න කලින්. ඉතින් මගේ බලය හම්බුනාට පස්සේ මට අවසානට ඉතුරු වුණේ මගේ මේ ඔළුවේ ඉන්න නයාවයි ඒ වගේම අර කොහෙවත් යන පිස්සෙක් අපිව මරන්න හොයනවා. ඉතින් පේන විදියට ඇමියුනෙට්ටත් ඕන එයාගේ සාමාන්‍ය ජීවිතය ආයෙමත් ගත කරන්න. ඉතින් මේ වෙලාවේ මේ කතාව අහගෙන රැල්ෆ් මෙතනට ඇවිල්ලා ෆ්‍රොස්ට් කියනවා මට පේන විදියට ඇමියුනෙට් නම් ඉන්නේ හොඳටම බය වෙලා. ඉතින් ඒ වගේම රැල්ෆ් ෆ්‍රොස්ට්ගෙන් අහනවා ඔයාට කවදාවත් බය හිතිලා නැද්ද කියලා. අඩුම තරමේ කේට්ලන් මෙටාහිමන් ප්‍රතිකාරය හදනින් ගැනමුත්. ඉතින් මේ අතරේ අපේ බැරි එනවා ෂෝන කියන මෙටාහිමන්ව හම්බ වෙන්න. ඒත් ඉතින් මෙයා නම් හිතන්නේ බැරි මේ ඇවිල්ලා තියෙන්නේ. එයා මොකක් හරි වැරද්දකට අල්ලන් යන්න කියලා. ඉතින් බැරි මේලා පැහැදිලි කරන්න හදනවා. කෙනෙක්ව මරන්න බලාගෙන ඉන්නේ. ඒ නිසා මං ආව ආරක්ෂිත තැනකට එක්කන් යන්නයි ආවේ කියලා. ඒත් ඉතින් මේ ෂෝන නම් බැරි කියන කිසි දෙයක් අහන්නේ නැහැ. ඉතින් ඒත් එක්කම මේ දෙන්නගේ බලයන් නැති වෙනවා. ඉතින් ෂෝනාම බැරිකින් තමසේ මට මොකද්ද කරේ කියලා. ඉතින් බැරි කියනවා මම මොහොත් කරේ නැහැ දුවන්න කියලා. ඉතින් මේලා බැරි ෂෝනට ගැජට් එකක් දීලා කියනවා මේ බටන් එක ප්‍රෙස් කරාට පස්සේ මේකෙන් බ්‍රීච් එකක් ඕපන් වෙයි. ඒකට පනින්න කියලා. ඉතින් මේ අතර බැරි සිකේරට පහර දෙන්න උත්සාහ කරත් එයාගේ බලය නැතුව නම් ඒක කරන්න ටිකක් අමාරුයි වගේ. ඒ ඉතින් අවසානට කොහොම හරි සිකේරගෙන් මැරුම් ගන්න නැතුව අපේ බැරි සහ ෂෝනා එතනින් පැන ගන්න සමත් වෙනවා. ඉතින් මේ වෙලාවේ මෙතනට සිසිල් කියනවා මට දැනෙන විදියට මේ හැමෝම ගොඩක් බය වෙලා ඉන්නේ. ඉතින් ඒත් එක්කම බැරි කියනවා සිකේට කවදාවත් මිනිස්සු මරණයෙන් නවත්තන එකක් නැහැ. ඒත් එක්කම සිසිල් කියනවා එයා මැරුවේ නැත්තම්. ඔව් ඉතින් සිසිල්ට අනිත් අයගේ හිත කියවන්න පුළුවන් නිසා බැරි එයා මරන්න හිතේ නැති වුණත් එයාගේ මේ තියෙන කේන්තියත් එක්ක බැරි එහෙම දෙයක් වුණත් කරනවා කියලා අපේ සිසිල්ට තේරෙනවා. ඉතින් ඒත් එක්කම සිසිල් කියනවා බැරි මෙයා අහන්න මටව තේරෙනවා. එයා ඔයාගේ දුවට පහර දුන්නා. ඒත් දැන් මට ඔයාගේ තුලින් දැනෙන කේන්තිය නම් මට මිට කලිනුත් දැනලා තියෙනවා. ඒ ඉතින් වෙන කාගෙන්වත් නෙවෙයි සිකේඩගෙන්. ඔයා තවදුරටත් මේ කේන්තිරව පාලනය කරන්න දුන්නොත් ඔයයි එයයි කිසි වෙනසක් නැති වෙනවා කියලා. ඉතින් ඒ වගේම බැරි ඔයා මේ කේන්තියට තවදුරටත් ඉඩ දුන්නොත් ඒ කේන්තිය සිකේඩව පාවිච්චි කරා වගේ ඔයාවත් පාවිච්චි කරයි කියලා. ඉතින් ඒත් එක්කම සිසිල්ට මතක් වෙනවා මේ වගේම තරහක් CCPD එක හිටපු කෙනෙක්ගෙනුත් මෙයාට දැනුණා කියලා. ඉතින් ඊට පස්සේ බැරිට මේ හැම දෙයක්ම බලා ගන්න කියලා සිසිල් ආයමත් යනවා CCPD එකට. ඔන්න ඉතින් මේ වෙද්දි නම් අපේ නෝරට සෑහෙන දුරට හොඳ වෙන ගමන් තමයි තියෙන්නේ. ඉතින් මේ අතරේ ෂර්ලොක් වෙල්ස් මෙතනට වෙන නෝරට කියනවා ඔයා හොඳ වෙනකම් මට ඔයා මෙච්චර කල් සිකේර ගැන බලාගත්ත දේවල් ටික බලා ගන්න පුළුවන්. හැබැයි ඉතින් මාවත් ෆ්ලෑෂ් මියුසියම් එකට එක්කන් ගියොත් අපි දෙන්නටම එකතු වෙලා ඒ ගැන ගොඩක් ලොකු විස්තරයක් හොයාගන්න පුළුවන් වෙයි කියලා. ඔව් ඉතින් මේ වෙලාවේ ෂර්ලොක් වෙල්ස් නොකිය කියන්නේ එයාවත් එක්කගෙන අනාගතයට ටයිම් ට්‍රැවල් කරන්න කියලා. මොකද එතකොට අපේ ෂර්ලොක් වෙල්ස්ගේ ප්‍රශ්න ගොඩක් ලේසියෙන්ම විසඳෙන නිසා. ඉතින් මේ වෙලාවේ වෙල්ස් දන්නේ නැහැ වගේ නෝරගෙන් අහනවා ස්පීඩ් එකේ නෝර කෙනෙක්ට ඒක ඇතුළට යන්න පුළුවන්ද කියලා. ඒ කියන්නේ ස්පීඩ් ෆෝස් එක ඇතුළට. ඉතින් මේක අහගෙන අයිරිස් අපේ ෂර්ලොක් වෙල්ස් පැත්තකට එක්කන් ගිහින් අහනවා ඔයා මොකටද මේ නෝරගෙන් ඔහම ප්‍රශ්න අහන්නේ කියලා. ඔයා මොකටද යාව මෙච්චර සැක කරන්නේ කියලා. ඉතින් ඒත් එක්කම වෙල්ස් කියනවා නෑ මං නම් එයාගෙන් ප්‍රශ්න අහන්නේ එයාව විමර්ශනය කරන්නෙත් නෑ කියලා. ඉතින් ඒත් එක්කම අයිරිස් වෙල්ස්ගේ අතේ තිබුණ මයික් එකක් වගේ දෙයක් ඔන් කරනවත් එක්කම මෙච්චර වෙලා ඒක රෙකෝඩ් වෙච්ච දේවල් ප්ලේ වෙන්න පටන් ගන්නවා. ඉතින් ඒක තියෙන්නේ මෙච්චර වෙලා ෂර්ලොක් වෙල්ස් සහ අයිරිස් කතා කරපු දේවල්. ඉතින් තවත් මේ දේ හංගල වැඩක් නැති නිසා ෂර්ලොක් වෙල්ස් අයිරිස්ට කියනවා ඔව් ඉතින් මම නෝරව චුට්ටක් විතර විමර්ශනය කරනවා. ඉතින් ඒ වගේම ෂර්ලොක් කියනවා ඩිටෙක්ටිව් කෙනෙක් මොනවා හරි කතාවක් දැක්කොත් එයා ඒ දේ ෆලෝ කරනවා. ඉතින් මාත් කරන්නේ ඒ දේම තමයි කියලා. ඉතින් මේ වෙද්දි නෝරගේ තත්ත්වය නම් සෑහෙන්න හොඳ තත්ත්වයකට හැරිලායි තියෙන්නේ. ඉතින් ඊට පස්සේ ආයමත් අපිට පෙන්නන්නේ ෆ්‍රොස්ට් සහ රැල්ෆ්. ඉතින් රැල්ෆ් මේ වෙලාවේ ෆ්‍රොස්ට් කියනවා මං එළිය ඉන්න ගොඩක් අයත් එක්ක කතා කරා. එයාලා ගොඩක් දිනට ඕන ආයමත් එයාලගේ සාමාන්‍ය ජීවිතය ගත කරන්න. ඉතින් ඒ නිසා මෙටායමන් ප්‍රතිකාරය හැදුවොත් අපිට හැමෝටම උදව් කරන්න පුළුවන්. ඒත් ඉතින් කිලර් ෆ්‍රොස්ට් ඇත්තටම මේ ප්‍රතිකාරයට කැමති නැති හේතුව මේ වෙලාවේ රැල්ෆ්ට කියනවා. ඉතින් මෙයා බයෙන් තමයි ඉන්නේ කවදා හරි කේට්ලන්ටත් මෙයාව එපා වුණොත්. ඒ කියන්නේ කේට්ලන්ටත් සාමාන්‍ය කෙනෙක් වෙන්න ඕන වුණොත්
හදිසියෙන්වත් එයා මේ ප්‍රතිකාරය ගත්තොත් එයාගේ මේ බලය විතරක් නෙවෙයි සම්පූර්ණයෙන්ම මාවත් සදහටම නැති වෙලා යනවා. ඉතින් මං ඒ දෙයට තමයි වැඩිපුරම බය. මොකද මම නැති වුණොත් කවුද එයාව ආරක්ෂා කරන්නේ? ඉතින් ඒත් එක්කම රැල්ෆ් කියනවා ඒක නම් මන් දන්නේ නැහැ. ඒත් ඩිවෝ එක වැඩි නිසා ඔයාව නැති වුණාට පස්සේ අපේ කේට්ලන් සම්පූර්ණයෙන්ම වගේ කතා කරේ ඔයාව කොහොම හරි ආයෙමත් අරගන්න විදියක් ගැන. ඉතින් ඒ නිසා ඔයාට එයාව ආරක්ෂා කරන්න ඕන තරමටම එයාටත් ඕන එයාව ආරක්ෂා කරන්න. ඉතින් ඊළඟ සීන් අපිට පෙන්වන්නේ සිකේරව හම්බෙන්න ගිහපු ඔෆිසර් ජෝන්ස්. ඔව් සිසිල් සැක් කරපු විදිහට මේ මිනිස්සයා තමයි සිකේරට CCPD එකේ නම් ඔත්තු දෙන්නේ. ඉතින් මෙයා සිකේරට කියනවා අද රැට ඔයා මරන්න ඉන්න මෙටාහියුමන් ලව CCPD එකෙන් වෙනත් ආරක්ෂිත තැනකට එක්කන් යනවා කියලා. ඉතින් ඒත් එක්කම ආරක්ෂිත ස්ථානට යන්න බලාගෙන ඉන්න මෙටාහියුමන් ලව පෙන්න දර්ශනයකට මාරු වෙනවා. ඒක ඉතින් මේ වෙලාවේ මෙතනට මෙයාලගේ හෙලිකොප්ටර් එක එනවත් එක්කම මෙතනට සිකේරටත් එනවා. ඉතින් මේ වෙලාවේ මෙයාලා බලන්න නැති වෙන නිසා රැල්ෆ් මේ මෙටාහියුමන් ඔක්කොම ආරක්ෂිත තැනකට අරගෙන යනවා. ඉතින් මේ අතරේ කිලර් ෆ්‍රොස්ට් සිකේරට පහර දෙන්න හැදුවත් බැරි නෑ එයා මගේ කියලා සිකේරට හොඳටම ගහන්න පටන් ගන්නවා. ඉතින් මේ අතරේ ඩැගේගේ බලපෑම් තියෙන ප්‍රදේශයෙන් එලියට එන රැල්ෆ් ඇතුළු මෙටාහියුමන්ස්ලට එයාලගේ බලයන් ආයෙමත් ලැබෙනවා. ඉතින් ඊට පස්සේ අපේ රැල්ෆ් කොල්ලා කොහොම හරි එයාගේ බලය පාවිච්චි කරලා අනිත් මෙටාහියුමන්ලට හෙලිකොප්ටර් නගින්න උදව් කරනවා. ඉතින් මේ අතරේ සිකේර අපේ බැරියට පහර දෙනවා සහ මෙතනට එන ෆ්‍රොස්ට් කියනවා මට මාව හරියට අඳුන්වලා දෙන්නත් බැරි වුණා. ඒගොල්ලෝ මට කියන්නේ කිලර් ෆ්‍රොස්ට් කියලා. මම දැන් ඔයාලට පෙන්නන්නම් ඒ ඇයි කියලා. ඉතින් ඊට පස්සේ ෆ්‍රොස්ට් සිකේරට තුවාල වෙන්නම පහර දෙනවා. ඉතින් මේ අතරේ අපේ රැල්ෆ් අවසාන මිටාහියුමන්වත් හෙලිකොප්ටර් එකට පරිස්සමට නගවන්න සමත් වෙනවා. ඉතින් තව තප්පරයක් එහා මෙහා වුණා නම් සිකේර විසිකරපු ඩැගේ එක අර ඇමියුනිට් කියන මෙටාහියුමන්ගේ ඇඟේ වදිනවා. ඉතින් මේ වෙලාවේ කිලර් ෆ්‍රොස්ට් කොහොම හරි සිකේරේ ඩැගේ එක නවත්ත ගන්න සමත් වෙනවා සහ ඒත් එක්කම අපේ බැරි කොල්ලට එයාගේ වේගයත් ආපහු හම්බ වෙනවා. ඉතින් ඊට පස්සේ බැරි සිකේරට හොඳටම තඩි බාන්න පටන් ගන්නවා. ඒත් ඉතින් අයිරිස් නම් කියනවා මේ වෙලාවේ බැරිගේ ඇඳුම නම් හරිම අසාමාන්‍යයි. මම මෙහෙම දෙයක් කවදාවත් දැකලා නැහැ කියලා. ඉතින් ඒත් එක්කම නෝරා කියනවා ඔව් එයාගේ ඇඟෙන් ජූල් බිලියන 2.86ක විශාල ශක්තියක් නිපද වෙනවා කියලා. ඒක සම්පූර්ණයෙන්ම අකුණු 3ක බලයට සමානයි කියලා. ඔව් ඉතින් මේ වෙලාවේ බැරි කොල්ලා සිකේරට පහර දෙන එක නම් නවත්තන්නෙම නෑ. මොකද ඉතින් මේ මෝඩ සිකේරා මේ වෙලාවේ අවශ්‍ය ගත්තේ සාමාන්‍ය මිනිසෙක් නෙවෙයි. තාත්තා කෙනෙක්ව. ඉතින් බැරි ගොඩක් කේන්තියෙන් තම්සරයි කවදාවත්ම මගේ දුවට අතක්වත් තියන්න වෙන්නේ නෑ කියලා සිකේරා මරන්න ඕන මෙන්න තියෙද්දිම එතනට නෝරා ඇවිල්ලා තාත්තේ කියලා කෑ ගහනවා. ඉතින් ඒත් එක්කම බැරිව PV 100ට එනවා. ඉතින් මේ කතාවේ ඒ සීන් එක නම් ඇත්තරම ලස්සනයි. ඉතින් කොහොම හරි මේ වෙලාවේ සිකේර පැන ගන්නවා සහ නෝරා කියනවා මට සමා වෙන්න. මං සිකේරට පැන ගන්න දුන්නා කියලා. ඉතින් බැරි කියනවා නෑ ඔයා මාව ආයෙමත් ගෙන්න ගත්තා කියලා. ඉතින් ඊට පස්සේ අපිට පෙන්වන්නේ ස්ටාර් ලැබ් එකේ ඉන්න ෆ්ලෑෂ් ටීම් එක. ඉතින් ෆ්‍රොස්ට් කියනවා බැරියාට සලකපු විදියට නම් ආයෙ සිකේරට කාලයක් යනකම් එයාගේ ඩැගේ එක නම් ආයෙමත් යූස් කරන්න වෙන්නේ නැහැ කියලා. ඉතින් මේ වෙද්දි සිසිල් හොයාගෙන තියෙනවා ඔෆිසර් ජෝන්ස් තමයි සිකේරට ඔත්තු දුන්නේ කියලා. ඉතින් මේ වෙලාවේ සිසිල් මේ කැප්ටන් සිංට පැහැදිලි කරලා දෙනවා සහ ඔෆිසර් ජෝන්ස් මෙතනින් පැනලා යන්න කලින් එයාව අල්ලගන්නත් පුළුවන් වෙනවා. ඉතින් එපිසෝඩේ අවසානටම අපිට පෙන්වන්නේ ආයෙම තමන්ගේ සමීකරණය හදන්න යන කේට්ලන්ව. ඉතින් ඔන්න මේ වෙද්දි නම් අපේ කිලර් ෆ්‍රොස්ට් එයාගේ අතින් වුණ වැරද්ද හරි ගස්සලා. ඉතින් අර සමීකරණය සම්පූර්ණයෙන්ම කේට්ලන්ට විසඳලා දීලා සහ සිකේරගේ බ්ලඩ් සැම්පල් එකකුත් ගෙනත් තියලා. මොකද ඉතින් කේට්ලන්ට අවශ්‍ය වුණේ මේ ළඟදී නිර්මාණය වුණ මෙටාහියුමන් කෙනෙක්ගේ DNA. ඉතින් මේ වෙද්දි අපේ ෂර්ලොක් වෙල්ස් හොයාගන්නවා නෝරාගේ ඩයරි එකේ අත්තපුරු වර්ග 2ක් තියෙනවා කියලා. ඉතින් ඒත් එක්ක මෙයාට තේරෙනවා මේ වෙන හැම දෙයක්ම පිටිපස්සේ කවුරු හරි මහමොලකාරයෙකුත් ඉන්නවා කියලා. ඉතින් ඊට පස්සේ අපිට පෙන්වන්නේ ඩිනේ එක ගන්න අයිරිස් බැරි සහ නෝරාව. ඉතින් බැරි මේලා අයිරිස්ට කියනවා මම මෙච්චර කල් දැනන් හිටියේ නෑ කවුරු හරි වෙනුවෙන් මට මේ තරම් දෙයක් කරන්න පුළුවන් කියලා. ඉතින් මෙයා මේ කියන්නේ නෝරා ගැන. ඉතින් අයිරිස් කියනවා මම නම් දැනගෙන හිටියා. බැරි මට කවදාවත් ඔයා වගේ හදවතක් තියෙන කෙනෙක් හම්බෙලාම නැහැ කියලා. ඉතින් ඒ නිසා ඔයා වගේ තාත්තා කෙනෙක් කියන එක මට නම් පුදුමයක් නෙවෙයි. ඒ වගේම මේ වගේ සැමියෙක් වෙන එකත්. ඉතින් ඒත් එක්කම බැරිට මතක් වෙනවා සිකේල කියන්නේ තාත්තා කෙනෙක් කියලා. ඉතින් ඒ වගේම නෝරා ඇවිල්ලාද බැරිව නරක කෙනෙක් වෙන එකෙන් බේරගත්තා වගේම අපිට සිකේලගේ දුවව ඇහැරවන්න පුළුවන් වුණොත් එයාට පුළුවන් වෙයි සිකේලවත් ආයෙමත් හොඳ කෙනෙක් කරන්න.
ඉතින් ඒ නිසා අපි කොහොම හරි ක්වීස්ව නැගිට්ටවන්න ඕන. ඉතින් ඒත් එක්කම එපිසෝඩ් 11 එකත් මෙතනින් ඉවර වෙනවා. ඉතින් මේ එපිසෝඩ් එක සම්බන්ධයෙන් ඔයාගේ අදහසත් කමෙන්ට් එකක් දාගෙන යමු. එහෙනම් අපි ආයෙත් ඉක්මනටම ඊළඟ එපිසෝඩ් එකෙන් හම්බ වෙමු.